ශ්‍රවණය කරන්නට. සදහවතුනි, ධර්ම ශ්‍රවණය සඳහා අපි සාදු සිතින් තැන්පත්ව සූදානම් වෙමු. අද මේ උතුම් ධර්මානුශාසනාව සඳහා දායකත්වයෙන් කටයුතු කරන්නට යෙදෙන්නේ අංක 221G නිට්ටඹුව නවගමුවේ පදිංචි තාරක, ප්‍රසාදිනී, චාමින්ද, කාමිනී, මංගලා, වසන්ත, දිමාලී යන දූපුතුන් සහ බෑනා සහ ලේලීවරුන් විසින් ඔවුන්ගේ ප්‍රධාන අරමුණ වී ඇත්තේ මීට වසර 5කට පෙර පරලෝ සැපත් වූ පියාණන් වන ධනපාල ලියනපතිරණ සහ මීට වසර 3කට පෙර පරලෝ සැපත් ආදරණීය සොහොයුරාණන් වන ජීවක ලියනපතිරණ යන අය සහ 2020 සැප්තැම්බර් මාස 21 වන දින පරලෝ සැපත් වූ RM අමරසිංහ පියාණන්ටත් පුණ්‍යානුමෝදනා කිරීම සහ දෙපාර්ශවයේ මියගිය දොන් ඒබ්‍රාහම් ලියනපතිරණ, සිද්ධි ආරච්චිකේ මැනුවෙල් යන මුත්තනුවන්ටත්, දෝන සිසිලියානා රූපසිංහ සහ දෝන කරලිනා විදානපතිරණ මිත්තනියන්ටත් සංසාරගත සියලුම ඥාතීන් සහ පින් අපේක්ෂා කරන සියලුම දෙනාටත් පුණ්‍යානුමෝදනා කිරීම ඔවුන්ගේ අරමුණක්ව තිබෙනවා. ඒත් එක්කම මෙම බුද්ධ ශාසනය ආරක්ෂා කිරීමට විශාල කාර්යභාරයක් ඉටු කළ සහ මතු බුද්ධත්වයේ ප්‍රාර්ථනා කරන අපවත් වී වදාළ අතිපූජ්‍ය බලංගොඩ ආනන්ද මෛත්‍රී ස්වාමීන් වහන්සේටත්, මහාචාර්ය රේරුකානේ චන්දවිමල ස්වාමීන් වහන්සේටත්, අතිපූජ්‍ය ගංගොඩවිල සෝම ස්වාමීන් වහන්සේටත් ප්‍රාර්ථනා කරන බෝධියකින් නිර්වාණය අවබෝධ වේවායි ඔවුන් ප්‍රාර්ථනා කර සිටිනවා. ඒත් එක්කම සුජීවත්ව සිටින දෙමාපියන් වන අයිරාංගනී ලියනපතිරණ, සුමනා අමරසිංහ, විමලා ඒකනායක, ප්‍රේමලතා වීරප්පෙරුම, සෝමා විදානපතිරණ මෑණියන්වරු සහ KK අමරදාස යන පියාණන් සඳහා සෙත් ප්‍රාර්ථනා කිරීමත් ඔවුන්ගේ තවත් අරමුණක්ව තිබෙනවා. ඔවුන්ගේ සියලු අරමුණු සාක්ෂාත් වේවා. ඔවුන් නමින් සංසාරගතව මිය පරලොව ගොස් පින් බලාපොරොත්තුවෙන් සිටින සියලු ඥාති වර්ගයාටත් මේ පින්පෙත් අනුමෝදන් වේවා. සියලු දෙනා ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් නිවන සාක්ෂාත් කර ගැනීම සඳහා මේ කුසලය හේතු වාසනා වේවායි අපි සාදුනාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු. අවසන මේ ඝෝර සසරෙන් එතරව නිර්මල නිවන සාක්ෂාත් කර ගැනීම සඳහා උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණිස මේ මහා කුසලය හේතු වාසනා වේවායි කියන උතුම් ප්‍රාර්ථනාවෙන් සාදුනාදයක් පවත්වා අපි උතුම් ධර්මානුශාසනාව ශ්‍රවණය කිරීම සඳහා සූදානම් වෙමු. අද ලක්හඬ බුද්ධ රශ්මි සුමధుර ධර්මානුශාසනාව සඳහා අපි ගෞරවයෙන් ඇරයුම් කොට මේ ධර්ම මණ්ඩපයේ වෙත වැඩම කරවා ගන්නට යෙදුනේ හොරණ සීලසුව අරණ භික්ෂු ගිලන් මධ්‍යස්ථානයේ අනුශාසක දූරන්දර අතිපූජ්‍ය ගලගමුවේ ඥානදීප අපේ ස්වාමින් වහන්සේ. අපේ හාමුදුරුවනේ, ඔබ වහන්සේව ඊ타මත්ම ගෞරවයෙන් පිළිගනිමින් සදහැසිතින් ඇරයුම් කරනු ලබනවා. මේ සියලු දෙනා වෙනුවෙන් ලක්හඬ බුද්ධ රශ්මි පෝදා සුමధుර ධර්මානුශාසනය පවත්වන හැටියට අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අද ඔබ හැම දිනෙකම
ඔබේ ජීවිතයට මේ පුන් පොහෝ දවසේ ඉතාම වැදගත් ධර්මකාරණා රැසක් ශ්‍රවණය කරන්නයි සූදානන් වෙන්. විශේෂෙන් පිංහතුනේ අද වගේ පුන් පොහෝ දවසක අපි බුදුරජාණන් වහන්සේ අභිධර්ම දේශනාව අවසන් කරලා ලෝක විවරණ මහා ප්‍රාතිහාරී සිදු කරමින් දෙව්ලොවින් මනුලොවට වැඩම කරලා උතුම් අවිධහිත පුුණ්‍ය භූමිය මත සිරිපා සටහන තබපු දවස. ශාසනික වසයෙන් විශාල කාරණා රැසක් සාරිපුත්ත මහරහතන් වහන්සේ ප්‍රඥාවන්තයන්ගෙන් අග්‍රයිකින අග්‍රස්ථානි ලැබිච්ච දවස සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ශිෂ්‍ය භික්‍ෂූන් වහන්සේලා 500 උතුම් අරහත්වයට පත්වෙලා ධර්මය අවබෝධ කරගත්ත දවස සංකස්ස භූමියේ එදා විශාල පිරිසක් බුදුරජාණන් වහන්සේගේ මේ ප්‍රාතිහාරි දැකලා බුද්ධත්වය ප්‍රාර්ථනා කරපු දවස. ඒවගේම සිරිවර්ධන ගෘහපතියා තමන්ගේ ජීවිතේ බුදුරජාණන් වහන්සේගේ මේ මහා බද්ධ කල්පයේ ඊළඟට මෛත්‍රී නමින් සම්බුද්ධත්වයට පත්වෙන්නේ මේ මහා පින්වන්ත කෙනා කියලම ඉවරණ ලබපු දවස. ති මේ කාරණා සියල්ල යෙදිච්ච ඒවගේම පෙරවස් සමාදන් වෙච්ච ස්වාමීන් වහන්සේලා වස් පවාරණය කරන අද වගේ උතුම් පුන් පොහෝ දවසක මේ උතුම් ධර්මශ්‍රවනය ඔබ හැම දෙනාටමත් නිවන් අවබෝධය පිණිසම උතුම් ධර්මාවබෝධය පිණිසම පාරමිතාවක් බවට පත්වේවා කියල අපි මුලින්ම ආශිර්වාද ප්‍රාර්ථනා කර. පිංහතුනේ අද මේ උතුම් ධර්මශ්‍රවනයේදී මේ ධර්ම දේශනාවද අප විශේෂෙන් ඔබට පැහැදිලි කරලා දෙන්නේ සතර ස්ථානයන් පිළිබඳව. ඒ සතර ස්ථානවල ඔබ දන්නවා අවිධහිත ස්ථාන කියල සතර ස්ථානවලටත් අයිති සතර ස්ථානවලට අයිති නොවන ස්ථාන දෙකකුත් අයිති වන අවිධහිත පුුණ්‍ය භූමි තියෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ සම්බුදු කෘත්ති අවසන් කරලා මල රජදරුවන්ගේ උපවර්තන සාල වනෝද්‍යානයේ පිරිනිවන් පාන මොහොතකට පෙර ආනන්ද හාමුදුරන්ට සිහිපත් කර ආනන්දය සද්ධාවන්ත කුලපුට්‍රේ තමන්ගේ ජීවිතය තුළ මම සරණගිය බුදුරජාණන් වහන්සේ බෝසත් පුතෙක් හැටියට උපන්න මෙතනයි කියලා. ඒ ලුම්මිනි සල්වනයේ සියසින් දැකලා වන්දනා කරගෙන හිත පහදවා ගත්තෝ. ඒ කෙනා ඒ කාන්තිෙන් මරණ මංචකයේ පින සිහිවුණොත් සුගතිය උපත කරා යනවා කියල බුදුරජාණන් වහන්සේ පෙන්න්නන. ආනන්දේ යම් සද්ධාවන්ත කුලපුට්‍රේ මම සරණගේ බුදුරජාණන් වහන්සේ සියලු කෙලෙසුම් ප්‍රහාණය කළ සම්මා සම්බුද්ධත්වයට පත්වනේ මෙතනයි කියලා. ඒ බුද්ධගයා වජිරාසන පුුණ්‍ය භූමිය සියසින් දැකළ වන්දනා කරලා අප්‍රමාණ පින් රැස් කරගන්න. කෙනෙකුට මරණ මංචකේ බුද්ධගයා වජිරාසනය ඒ පිම්බිම සිහි වෙනවා. ඒ කෙනා ඒ කාන්තයෙන් සුගතිය උපදිනවා කියල බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න පෙර ආනන්ද හාන්දුරන්ට සිහිපත් කරා. ආනන්දයම් සද්ධාවන්ත කුලපුට්‍රේ මම සරණගී බුදුරජාණන් වහන්සේ ප්‍රථම ධර්මදේශනාව සිදු කරේ මෙතනයි කියලා. ඒ ඉසි පතන මිගදායි සියසින් දැකළ වන්දනා කරලා අප්‍රමාණ පින් රැස් කරගන්න. එයාට මරණ මංචකේ ස්ථානි සිහි වෙනවා. බුදුරජාණන් වහන්සේ පස්වක භික්‍ෂූන් වහන්සේලාට ධම්ම චක්කේ දේශනා කරපු ආකාරි සිහි වෙනවා. ඒ කාන්තිෙන් ඒ පුද්ගලයා සුගතිය උපත කරා යනවා කියල බුදුරජාණන් වහන්සේ වදාළ. ඒවගේමයි ආනන්ද මේ කුසිනාරාවේ මල රජදරුවන්ගේ මේ උපවර්තන ශාල වනෝද්‍යානය. මම සරණගේ බුදුරජාණන් වහන්සේ සල්ගස් දෙකක් අතර උතුරට හිසලා පිරිනිවන් පා වදාලෙ මෙතනයි කියලා මේ උතුම් පිම්බිම පිරිනිවන් මංචකේ යම් සද්ධාවන්ත කුලපුට්‍රයෙක් දැකලා හිත පහදවාගෙන් පහන් සංවේගෙන් මේ භූමිය වන්දනා කරලා පින් රැස් කරගත්තු. ඒ පින මරණ මංචකයේ සිහි කරගත්තු. ඒ කෙනා ඒ කාන්තින් සුගතිය උපත කරා යනවා කියල බුදුරජාණන් වහන්සේ වදා. ඒ නිසා පිංහතුනි මහා පරිනිබ්භාන සූත්‍රි සඳහන් වෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න පෙර මෙන්න මේ සතර ස්ථාන ගැන සිහිපත් කරන්නට යෙදුණ.
මේ සතර ස්ථාන බෝසතාණන් වහන්සේ මවකුසින් බිහිවෙන තැන. හැම බුදු කෙනෙක්ම සම්බුද්ධත්වයට පත්වෙන භූමිය. බුදුරජාණන් වහන්සේලා ප්‍රථම ධර්මදේශනාව සිදු කරන පිම්බිම. බුදුරජාණන් වහන්සේලා සම්බුදු කෘත්‍ය අවසන් කරල පිරිනිවන් පාන පුුණ්‍ය භූමිය. මෙන්න මේ ස්ථාන හතර ධර්මය හඳුන්වන්නේ සතර ස්ථාන කියලා. ඊළඟට පිංහතුනේ මේ සතර ස්ථානවලටත් අයිති ස්ථාන දෙකක් එක්ක සතර අවිධහිත ස්ථාන කියලා ස්ථාන හතරක් තියෙන. ඒ අවිධහිත කියලා කියන්නේ මේ ලෝකයේ මේ ලෝක දහතුව තුළ බුදුරජාණන් වහන්සේලා හැම දෙනෙකුටම සාධාරණ හැම බුදු කෙනෙක්ම සේවනය කරන බුදුවරු වෙනස් වනත් ඒ ස්ථාන වෙනස් නොවෙන භූමි. අපිට හිතාගන්නවත් බෑ සමහර සිදුවයි. එවැනි ස්ථාන හතරක් පිහිටල තියෙනවා. බුද්ධගයා වජිරාසන පුුණ්‍ය භූමිය. හැම බුදු කෙනෙක්ම බුද්ධත්වයට පත්වෙන්නේ ඒ භූමියයේ එතනතිමයි. සතර අවිධහිත ස්ථානවලටත් අයිති සතර ස්ථානවලටත් අයිති භූමිය. දඹදිව මධ්‍ය දේශයේ පිහිටි මධ්‍ය භූමිය හැටියටයි ඒ භූමිය ධර්මය හඳුන්නන්. පිංහතුනේ මේ මහා බඩ්‍රකල්පී අපි දන්නවා කකුසඳ කෝනාගමන කාශ්‍යප ඔබත් මම සරණගිය ගෞතම බුදුරජාණන් වහන්සේ. අනාගතයේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පවා බුද්ධත්වය ලබන්නේ ඒ භූමිය එතනදිමයි. මීට පෙර කල් පනූහකට පෙර පහළ වෙච්ච විපස්සී බුදුරජාණන් වහන්සේ. මීට පෙර වැඩ සිටිය සිකී වෙස්සබූ කියන බුදුරජාණන් වහන්සේලා ඊටත් පෙර පහළ වෙච්ච සියලුම බුදුවරු ගත්තා. හැම බුදු කෙනෙක්ම සම්බුද්ධත්වයට පත්වෙන්නේ ඒ වජිරාසන මූලේදිමයි. පිංහතුනි බෝසතාණන් වහන්සේ මවකුසින් බිහිවෙනකොටම වජිරාසනය ලගින් ඒ බුදුරජාණන් වහන්සේලා වෙනුවෙන් ඒ බෝධීන් වහන්සේගේ බෝ අංකුරේ පහළ වෙන්නේ මවකුසින් බිහිවෙන දවසේ ඒ මොහොතෙමයි. ඒ නිසාව බහල ඇති අපේ බෝසතාණන් වහන්සේ සමඟ සහජාත වස්තු පහළ වනා කියලා. එදා පින්වන්ත මහාමායා දේවිය කුසින් අපේ බෝසතාණන් වහන්සේ ලෝකයට බිහිවෙන කොටම ඒ මොහොතෙමයි වජිරාසනය ලගින් ඇසතු බෝධී බෝ අංකුරේ පහළවෙන්. ඒ වගේම යසෝදරාවගේ උපත චන්න ඇමතියාගේ උපත කන්තකස්වයාගේ උපත ඒ මොහොතෙම සිදුවනා කියල සඳහන් වෙන. අපේ බෝසතාණන් වහන්සේ වසර 29ක් රාජ කුමාරයෙක් හැටියට ගිහි ජීවිතය ගත කරලා මහා අභිනිස්ක්‍රමණය කරලා අවුරුදු 6කට ආසන්න කාලයක් ශරීරයට අනේක විද දුක් පීඩා දෙමින් දුස්කරක්‍රියා කරලා එදා දුස්කරක්‍රියාව අතහැරලා සුජාතාවගේ කිරිපිඩුදානය වළඳලා සොත්තිය බමුණාදීපු කුසතනමිට යටත් අරගෙන සුදු ඇලි තලාතරින් ගලාගෙනයන් නේරංජනා නදියෙන් එතර වෙලා ඇසතු බෝධීන් වහන්සේ අසලට වඩිනකොට හැම බුදු කෙනෙක්ම බුද්ධත්වයට පත්වෙච්ච පුුණ්‍ය භූමියයේ ඒ බෝධීන් වහන්සේගේ වයස හරියට මවුරුදු 35ක්. අපේ බෝසතාණන් වහන්සේගේ වයසත් එදා හරියට මවුරුදු 35යි. අර ලැබිච්ච කුසතන ඉස්සල්ලාම උතුරට කුසතල එලනකොට මහපොළොව සෙලවුනා කියන. උන්වහන්සේට වැටහුණා බුද්ධත්තේ පිණිස වීරිය වැඩේ යුතු දිසාව උතුරු දිසාව නොයි. දකුණු දිසාවට කුසතන එලනු. ඒත් පොළොව සෙලවෙන. බටහිර දිසාවට කුසතන එලනු. උන්වහන්සේට වැටහුණා මේ දිසාව නොයි. නැගෙන හිරට කුසතන එලල තමයි උන්වහන්සේ චතුරංග සමන්නාගත වීරිය ඒ වජිරාසනය මත වැඩ සිටි. චතුරංග සමන්නාගත වීරිය කියලා කියන්නේ බුද්ධත්තේ පිණිස වැඩඉන්න ඒ වීරිය මගේ ශරීරයේ සම්මස් වියලේවා. ඇටනහර පමණක් ඉතිරිවෙතොත් ඉතිරිවේවා. පුරුෂ වීරියෙන් පුරුෂ පරාක්‍රමින් යම් ධර්මයක් අවබෝධ කරගත යුතුද. මැරුණත් මං මේ ආසනෙන්න්න නැකිටින් නෑකෙන දැඩි අධිෂ්ඨානය දැඩි වීරිය උන්වහන්සේ තුළ තිබුණ. ඒ අධිෂ්ඨානයෙන් වැඩඉඳලා උන්වහන්සේ
භාවනාවට හිතයොමු කරන්න සූදානන් වෙනකොට දස බිම්බරක් මාර සේනා පිරිවරාගෙන ගිරිමේ කලාකෙන් ඇතුපිට නැගල වසවර්ති මාරය එන්නේ. උන්වහන්සේ බුදුවෙන එක වලක්වන්න. හැබැයි උන්වහන්සගේ පාරමී බලයෙන් මේ දසබිම්බරක් මාර සේනාව පරාජය කරලා. රාත්‍රී පළවෙනියාමි පුබ්බේ නිවාසානුස් උන්වහන්සේ හතරවෙනි දිහානය දක්වාම හිත දියුණු කරගත්ත රාත්‍රී පළවෙනියාමි. පෙර ජීවිත දකින නුවන පුබ්බේ නිවාසානුස්සති ඥානය උපදවාගත්ත. රාත්‍රී දෙවනියාම චුතූපාතඥාන කෙනෙක් මැරුණට පස්සේ කර්මාන්රෝපිය උපත කරායන ආකාරය දකින නුවන පහල කරගත්තා. රාත්‍රී තුන්නියාමේ පටිච්ච සමුප්පාද ධර්මය අනුලෝම ප්‍රතිලෝම වසේ මෙනෙහි කරලා. උන්වහන්සේ හිමිදිරි උදෑසන අරුණෝදයක් සමගම සියලු කෙලෙසුන්ගේ සියලු ආශ්‍රවයන්ගේ මිදිලා සම්මා සම්බුද්ධත්වයට පත්වෙනවා. වජිරාසන භූමියේදිම පිංහතුනි මීට පෙර පහළවෙච්ච සියලු බුදුරජාණන් වහන්සේලාත් ඒ වජිරාසන භූමියයේ ඒ ස්ථානය එතනදිමයි. සම්මා සම්බුද්ධත්වයට පත්වෙන්නේ නැගෙන හිට දිසාවට මුහුණලා. ඒ නිසා ඒ භූමිය ධර්මය හඳුන්නනවා අවිධහිත භූමිය. බුදුවරු වෙනස්වත් ඒ බුදුවරු වෙනුවෙන් පහළ වෙන බුද්ධත්වයට පත්වෙන භූමිය දඹදිව මධ්‍ය දේශයේ පිහිටි මධ්‍ය භූමිය හැටියටයි එතන හඳුන්නන්න. පිංහතුනේ සියලු බුදුරජාණන් වහන්සේලාට සාධහරණයි. හැම බුදු කෙනෙක්ම සම්බුද්ධත්වයට පත්වෙන භූමිය. අපේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත්වෙලා සතියක් විමුක්තිස්ුව විඳමින් බෝධි මූලේම වැඩ සිටිය. පළවෙනි සති අවසානි බෝධි මූලයෙන් අහසට පැනනැගල යමාමහ පෙළහර පාමි දෙව් බමුන්ගේ සැකදුරු කරා කෙලො බහල ඇති. ඊළඟ සතිය තුළ දෙවනි සතිය පුරාම බෝධීන් වහන්සේට නේත්‍ර පූජාවකින් පූජාවක් පැවැත්තුව. සත් සතිය ගත කරෙත්තේ අසලමයි. ඒ නිසා ඒ භූමිය වජිරාසන භූමිය ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ පාදර් ස්පර්සයෙන් සම්බුදු පහසින් බුදුවෙලා සතියක් බෝමුල විමුක්තිසුව විඳමින් වැඩ සිටි. ඒ වගේ මේ බෝධීන් වහන්සේට සතියක් නේට්‍ර පූජාවකින් පූජා පැවැත්තුව. උන්වහන්සේ වෙනුවෙන්ම පහළ වෙච්ච බෝධීන් වහන්සේ. මේ සියල්ලත් එක්ක ලෝකේ පිහිටි පූජනියම භූමිය තමයි ඒ උතුම් වජිරාසන පිම්බිම. පිංහතුනේ අවිධහිත ස්ථානයක් වගේම සතර ස්ථානවලටත් අයිති භූමිය. යම් සද්ධාවන්ත කුලපුත්‍රයෙක් හිත පහදවා ගන්නවා මම සරණගේ බුදුරජාණන් වහන්සේ. සම්මා සම්බුද්ධත්වයට පත්වනේ මෙතනයි. දස බිම්බරක් මාර සේනා පරාජය කරේ මෙතනයි. ඒ පුුණ්‍ය භූමියයේ ජීවිතේ වාසනාව තියෙනවනම් කවදහරි දැකල වන්දනා කරගත්ත කෙනෙකුට ඒක සිහි කරගන්න පුළුව. අඩුගාන ඔබ ලෝකෙ කොහෙහිටියත් ඔබට දමදිව වජිරාසනයේ සිහි කරලා ඒ දිසාාවට හැරිල් හරි වන්දනා කරලා පින් රැස් කරගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ පෙන්වා ආනන්ද යම් සද්ධාවන්ත කුලපුට්‍රේ. මේ සතර ස්ථාන වන්දනා කරලා ඒ වගේ බුද්ධගයා වජිරාසන භූමිය සියසින් දැකළ වන්දනා කරලා ඒ රැස්කරගත් පිංහතුනි සාමාන්‍යයෙන් එවැනි උතුම් පුුණ්‍ය භූමියක් කෙනෙක් දැකළ වන්දනා කරගත්තට පස්සේ. ඒක තමයි ජීවිතයේ කෙනෙකුට ලැබෙන උතුම්ම අවස්ථාව. එයා නිතරේ භූමිය සිහි කරනු. සමහරු කියන්න මන් දැම් මැරුණත් කමක්නේ. මගේ ජීවිතයේ මන් දැන් වන්දනා කරගන්න ඕන තැන් වන්දනා කරගත්තා. මං මේ විදියට පින් රැස් කරගත්තා. මට දැම් මැරෙන වෙලා ඔය පින සිහි කරගත්තොත් ඇති කියලා කියන වැඩිහිටි ඕන තරංග බහල ඇති. ඒ නිසා බුදුරජාණන් වහන්ස පිංහතුන මේ බුදු කෙනෙක්ගේ බුදු ගුණ කියනේවා. ඔබටවත් මටවත් අපි කාටවත් සාමාන්‍ය කෙනෙකුට තිය අඩුගාන මාර්ග පල්ලාබියකුටවත්. බුදුගුණ පරිපූර්ණව තේරුම් ගන්න පුළුවන් දෙයක් නෙමේ. බුදුගුණ අචින්තියයි. සාමාන්‍ය මනුස්්‍යයාගේ සිතීමේ හැකියාව ඉක්මවාගේ දෙයක්. හැබැයි අචින්තිය බුදුගුණයක් ගැන හරි එක පුංචි බුදුගුණයක් ගැන හරි අපිට හිත පහදවන්න පුළුවන්න. අචින්තයේසු පසන්නා නම් විපාකෝ හෝති අචින්තියෝ. ඒ තුළින් ලැබෙන විපාකයක් අචින්තියයි කියල බුදුරජාණන් වහන්සේ පෙන්.
තියනිසායේ දඹදිව ඒ අවිධහිත ස්ථානයේ සතර ස්ථානුවලට අයිතියේ උතුම් බුද්ධගයා වජිරාසන පිම්බීමට අපගේ නමස්කාරය වේවා සාධූ සාධූ සාධූ. ඊළඟට පිංහතුනේ හැම බුදු කෙනෙක්ම ප්‍රථම ධර්ම දේශනාව සිදු කරන්නෙත් සතර ස්ථානවලටත් අයිති ඒවගේම සතර අවිධහිත ස්ථානවලටත් අයිති භූමිය. අද අපි එතන හඳුන්වන්නේ ඉසිපතන මිගදාය කියලා. ඒ බුදුවරු අනුව ඒ හඳුන්වන නම වෙනස් වෙනවා. දැන් මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙන කාලේ ඒ වෙනකොට ඒ නම වෙනස් වෙනවා. හැබැයි ඒ භූමියේ පොළොවේ ඒ ස්ථානය වෙනස් වෙනවා නොවේ. එතනමයි හැම බුදු කෙනෙක්ම ප්‍රථම ධර්ම දේශනාව වෙනුවෙන් තෝරගන්න. පිංහතුනි මේ ලෝකයේ යම්තාක් බුදුවරු මේ විශ්වය තුළ මේ ලෝක ධාතුවේ පහළ වනාද. ඒ සියලු බුදුරජාණන් වහන්සේලා අවබෝධ කරගත් ධර්මය ප්‍රථම කොට ලෝකයට දේශනා කරන්නේ ධම්මචක්ක දේශනාවෙන්මයි. ඒ නිසායි දම්සක් පැවතුන් සූත්‍රයේ ධම්මචක්ක පවත්වන සූත්‍රයේ එහෙම නැත්නම් අපි කියෙනවා දම්සක් පැවතුන් සූත්‍රයේ මේ දේශනාවත් අවිධහිත දේශනාව. අවිධහිත දේශනාවක් කියලා කියන්නේ හැම බුදු කෙනෙක්ම අත් නොහැර සිදු කරන දේශනා. ඒ බුදුරජාණන් වහන්සේලා ධර්ම දේශනා කරද්දි. හැම බුදු කෙනෙක්ම අත් නොහැර සිදු කරන දේශනා තියෙන. ඒ දේශනා අතර හැම බුදු කෙනෙක්ම ප්‍රථම ධර්ම දේශනාව ආරම්භ කරන්නේ ධම්මචක්ක දේශනාවෙන් දම්සක් පැවතුන් සූට්‍ර දේශනාවේ. එදා අපේ බුදුරජාණන් වහන්සේට පස්වක භික්‍ෂූන් වහන්සේලා මුලින්ම මුණගැහෙන්නේ උන්වහන්සේ බුද්ධත්වයට පත්වෙලා පස්වෙනි සතිය තමයි අජපාල නුගරුක මුල වැඩ සිටිද්දී සහම්පති මහා බ්‍රහ්ම දෙවියන් ආරාධනා කරන්න නිදුකානන් වහන්ස ධර්ම දේශනා කරන සේක්වා. සුගතයන් වහන්ස මේ ලෝකයා ගැන අනුකම්පාවෙන් අවබෝධ කරගත් ධර්මය ලෝකෙට දේශනා කරන සේක්වා කියලා ආරාධනා කර. ඒ ආරාධනාව පිළි අරගෙන තමයි කාටද මන් ධර්ම දේශනා කරන්න මේ ධර්මය මුලින්ම දේශනා කරන්න කියලා බුදු ඇසිම් විමසුයි. ආලාර කාලාම දින 7කට පෙරමිය ගිහිල්ල අරූපී බ්‍රහ්ම තලයක ඉපදිලා. උද්ධකරාම පුත්ත කලින් දවසමිය ගිහිල්ලා. අරූපී බ්‍රහ්ම තලයක ඉපදිලා. ඊළඟට සිහි වුණා පස්සක භික්‍ෂූන් වහන්සේලා. ඉසිපතන මිගදා ඒ අයි කෙලෙ සඩුවෙන් හිටපු අය. උන්වහන්සේ දුස්කරක්‍රියා කරද්දී උන්වහන්සේ බුදුවේ කියෙන අපේක්ෂාවෙන් ඇවිල්ල බොහෝ කාලයක් උපස්ථාන කරපු පස් දෙෙන. දුස්කරක්‍රියාව අතහැරපු වෙලාවේ අපහැදීමකට පත් වෙලා පිටත් වෙලාගිය උන්වහන්සේ අතහැරලා. හැබැයි ඒ අය තාපස පැවිද්දෙන් තවස් දම්පුරමින් ඉසිපතන මිගදායේ මේ පස් දෙනා තවස් ගුණධර්ම පුරුදු කර ඉන්නවා. මේ පස් දෙනාට මන් ධර්මය දේශනා කරනවා කියලා අධිෂ්ඨාන කරගෙනයි සත්සතිය අවසන් වෙලා බුදුරජාණන් වහන්සේ පිටත් වනේ ඉසි පතන මිගදායි. සතියක් උන්වහන්සේ වැඩම කරායි ගමන. මේ පස් දෙනා මුලින්ම මුණගැහිච්ච තැන අද හඳුන්න්නේ සම්මුඛ චේතිය කියලා. මුණගැහිච්ච සම්මුඛ චේතිය කියලා ස්තූපයක් ධර්මාශෝක රජතුමා ඉදි කරපු ඒ භූමියේ තියෙන. එතන ඉදම් මේ පස් දෙනා මුණගැහිලා එදා හවස් වෙනකොට එදා පුන් පොහෝ දවස ඇසල පුන් පොහෝ දවස බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් දැක්ක හැම බුදු කෙනෙක්ම ප්‍රථම ධර්මදේශනා පවත්වන භූමිය. මේ පස් දෙනා මේ අසල පිහිටි ඒ උතුම් භූමියයට එකතු කරගෙන බුදුරජාණන් වහන්සේ මේ පස් දෙනාම එක්ක වැඩම කරා. මේ පස් දෙනා ඒ භූමියයේ වාඩි වෙලා එකත් පසකින් බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා වැඩ ඉන්නකොට. බෝමාටු දෙවියන්ගේ පටන් අකනිටා බමුලව දක්වා දසදහසක් ලෝක දහතුවල දෙවිවරු ප්‍රීති ගෝසා කරන්න පටන් ගත්තා. අන්න බුදුරජාණන් වහන්සේ ධම්මචක්කේ දේශනා කරන්න සූදානන් වෙනවා. අන්න බුදුරජාණන් වහන්සේ ධම්මචක්කේ දේශනා කරන්න සූදානන් වෙන අපිත්‍යම් බණහන්. අපිත්‍යන්ගේ බණහන්න කියලා ඒ වෙලාවේ දෙවිවරු ප්‍රීති ගෝසා කරමින් ඒ භූමී අතුරු සිදුරු නැතුව පිරිලගියා කියනවා. උපමාවකට සඳහන් වෙනවා ඉදිකටු තුඩක් තරම් සියුම් දිවිය ශරීර මවාගෙන දෙවිවරු අහසේ පිරිලා ඉතිරිලාගියා කියන.
එතකොට ඔබ හිතන්න මේ අහස්කුස දස දහසක් ලෝක දහතුවල දෙවියන්ගෙන් අහස පිරෙනකොට ඒ දෙවිවරුන්ගේ දිවිය ශරීර දිවිය ස්වරූපේ ඉන්දිකටු තුඩක් තරං ඉතාම සියුම් දිවිය ශරීර මවාගත්ත කියනවා. මොන තරන් දෙවියවරු අහස පිරිලයිදායේ දේශනාව ශ්‍රවණය කරන්න ඇද්ද. බුදුරජාණන් වහන්සේ මේ පස්සක භික්‍ෂූන් වහන්සේලාට ඒ අවිධහිත දේශනාව අවිධහිත පුුණ්‍ය භූමිය වැඩ සිටිමින් එදා ඇසල සඳහාසි නැගෙනකොට බුදුමුවින් දේශනා කරන්නට යෙදුනා. දවේ මේ භික්කවේ අන්තා පබ්බජිතේන නසේවි තබ්බා යෝචායම් කාමේසු කාමසු කල්ලි කානු යෝග මේ විදිහට මහනෙන අන්ත දෙකක් තියෙනවා. ශරීරයට අනේක විද සැප සම්පත් දෙමින් යන කාමසු කල්ලි කානු යෝගේ එක හීනයි හීනෝ ගම්යෝ පෝතුජ්ජනිකු අනරියෝ අනත්ත සංහිතෝ ඒක ග්‍රාම්යයි පෘතජ්ජනයන්ට අයිති දෙයක් අනාරයයි අනර්ථය පිණිස පවතින දෙයක් ඒක නිවන් මග නෙමේ. ඊළඟට ශරීරයට අනේක විද දුක් පීඩා දෙන අත්ත කියල මතානුයෝගේ දුක්කෝ අනරියෝ අනත්ත සංහිතෝ ඒක දුක්කයි අනාරයයි අනත්ත සංහිතයි ඒතේතේ උබෝවන්තේ අනුපගහම මජ්ජිමා ප්‍රතිපදා මෙන්න මේ අන්ත දෙකෙන් තොර මධ්‍යම ප්‍රතිපදාව තතාගතයෙන් අභිසම්බුද්ධා තතාගතයන් වහන්සේ විශේෂෙන් අවබෝධ කරගත් චක්කු කරණී දහම් මැස ලබල දෙනවා. ඥානකරණී ප්‍රඥාව පහල කරලා දෙනවා. උපසමාය කෙලෙස් සංසිදවනෝ. නිබ්භානාය සංවත්තන්ති නිවන පිණිස උපකාර කරනවා. අන්නේ ආර්යෂ්ඨායික මාර්ගගේ සම්මාධිට්ටි සම්මා සංකප්ප සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව සම්මා වායාම සම්මා සති සම්මා සමාධි කියන මේ මාර්ගයේ තථාගතයන් වහන්සේ හොයාගත්තා කියලා චතුරාරි සත්‍යය සත්‍යඥාන කෘත්තිඥාන කෘතඥාන වසේ තිපරිවට්ටන් ද්වාදසාකාරං ආකාරයට අවබෝධ කරගන්න ක්‍රමය එදා ඒ භූමියේදී ධම්ම චක්ක දේශනාවෙන් දේශනා කර. මේ දේශනාව අවසන් වෙනකොට කොන්නඥයන් වහන්සේ උතුම් සෝතා පන්න පලට පත් වුණා. 18 කෝටියක් දෙවිවරු මාර්ග පල් ලැබවා කියල ධම්ම චක් අට්ට කතාව සඳහන් වෙනවා. දස දහසක් ලෝක ධාතුවටම ආලෝක ධාරා විහිදිලා ගිය. මහපොළොව කම්පාවට පත් වන පොළොව සෙලවෙම. හැබැයි කාටවත් හානියක් වෙන දෙයක් නෙමේ. බුදුවරුන්ට සාධහරණ කාරණය. ඔය විදිහට බුදුරජාණන් වහන්සේ ඉසි පතන මිගදායි පුුණ්‍ය භූමියයේ ප්‍රථම දේශනා පැවැත්ව. පිංගතුනී සතර ස්ථානවලටත් අයිති සතර අවිධහිත ස්ථානවලටත් අයිති භූමියක් තමයි ඉසි පතන මිගදායි පුුණ්‍ය භූමි. බුදුරජාණන් වහන්සේ ආනන්ද හාන්දුරන්ට සිහිපත් කර ආනන්ද යම් සද්ධාවන්ත කුලපුට්ටෙක් මේ පුුණ්‍ය භූමිය සියසින් දැකළ වන්දනා කරගෙන අප්‍රමාණ පින් රැස් කරගත්තු. එයාට ජීවිතයේ සිහි වෙනවා මේ සතර ස්ථාන සිහි වුණොත් ඒ පුද්ගලයා ඒ කාන්තයෙන් සුගතිය උපදිනවා කියල බුදුරජාණන් වහන්සේ පෙන්වා. ඒ නිසා ඒ ස්ථාන අඩුගාන ගිහිල්ල වන්දනා කරගන්න බැරි වුනත් ඔබ ලෝකෙ කොහේ හිටිය හිතෙන් හරි සිහි කරලා ඒ දිසාවට හැරිල වන්දනා කරලා පින් රැස් කරගන්න. තින් එහෙම නංගේ උතුම් අවිධහිත පුුණ්‍ය භූමියක් වෙච්ච. ඒ සතර ස්ථානවලට අයිති. ඒ උතුම් පිම්බිමට ඉසිපතන මිගදාය පිම්බිමට අපගේ නමස්කාරය වේවා සාධූ සාධූ සාධූ. ඊළඟට පිංගතුනේ අපේ බුදුරජාණන් වහන්සේගේ ජීවිතය වැඩිම කාලයක් වැඩ සිටිය උතුම්ම පුුණ්‍ය භූමිය තමයි සැවැත්නුවර ජේතවන පුුණ්‍ය භූමි. සැවැත්නුවර ජේතවනාරාමය අයිති වෙන්නේ සතර අවිධහිත ස්ථානුවලට සතර ස්ථානුවලට නෙමේ. හැම බුදු කෙනෙක්ගෙම ජීවිතයේ වැඩිම කාලයක් වැඩඉන්න ස්ථානයක් ඒ පුුණ්‍ය භූමිය. ඔබ දන්නවා අනාත පිණ්ඩික සිටුතුමා රන් කහවනු 18 කෝටියක් කහවනු අතුරල තමයි ජේත වනාරාමි හදන්න ඉඩම මිලදීලගත්ත. ඒ වෙනුවෙන් කල්ප ලක්ෂයක් සසර පෙරුම්පුරාගෙනාපු කෙනෙක්. මේ බුද්ධ ශාසනය අග්‍ර දායකය බවට පත්තේ. ඒ වගේම බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ඒ භූමියයේ කුටි සෙනසුන් හදලා අංග සම්පූර්ණ ආරාමයක් කරවලා ඒ භූමිය බුද්ධ ශාසනයට පූජා කරන්න
සසර පෙරුම් පුරාගෙනාපු සුදත්ත සිටුවරය. බුදුරජාණන් වහන්සේ මුණගැහිච්ච පළවෙනි දවසිමයි බණහලා උතුම් සෝතාපන්න ඵලයට පත් වුණේ. බුදුරජාණන් වහන්සේට ආරාධනා කර ස්වාමීණී භාග්‍යතුන් වහන්ස මම වැඩ ඉන්නේ සැවැත්නුවර කෝටි ගානක් මනුස්සයන් ජීවත්වෙන කොසොල් රජතුමාගේ රාජධානි අගනගරේ. ඔබහන්සේ මගේ ආරාධනාව පිළිගන්න සේක්වා. ඔබහන්සේ මගේ ආරාධනය පිළිගෙන සැවැත්නුවරට වැඩම කරන සේක්වා ඔබහන්සේ වෙනුවෙන් මං ආරාමයක් සකස් කරලා බුද්ධ ප්‍රමුඛ මහා සංඝයා වෙනුවෙන් සංඝ සතු කරලා පූජා කරනවා කියලා බුදුරජාණන් වහන්සේට සිහිපත් කර. උන්වහන්සේ ආරාධනය පිළිගත් සුදත්ත සිතුවරට පුද්දුම සතුට. රජගහනුවරට ව්‍යාපාර කටයුතු පිණිසගේ ඒ කටයුතු ඔක්කොම් පැත්තක තියලා ආපහු පුද්දුම සතුටකින් ආපහුාව. ඇවිල්ල මුළු සැවැත්නුවර පුරාම ඇවිදගෙන යනකුට ජේත කුමාරයට අයිති රජ්ජුරුවන්ගේ පුතාට අයිති මේ උයන දැක්ක. බොහොම රමණීය මේ පිම්බිම පෙර බුදුවරු සේවනය කරපු භූමිය. දකිනකොටම සසර පිනත් බුදුවරු වැඩ සිටිය භූමියන් මේ භූමියමයි මෙතනට සුදුසු කියල වැටහුණ. හොයිලා බැලුව රජතුමාගේ පුතාට අයිති ඔහුට ඉඩමක් විකුණන් අවශ්‍යතාවයක් නෑ ඕන තරම් මිලමුදල් ධනය වස්තුව තියෙනවා. ඉඩම ඉල්ලුවට පස්සේ නොදීන්න බැරිකමට කියා හිටියා. මේ ඉඩමනන් නිකන් දෙන්න ඇක මුළු ඉඩම පුරාම කහවනු අතුරන කෙනෙකුට ඇරෙන්න ඉඩමනන් දෙන්න ඇකි. හොඳයි කියලා ගිහිල්ලා කරත්තවලින් පටෝගෙන ගිහිල්ලත් 18 කෝටියක් කහවනු ඉඩම ඇතිරුව. මේ ආරංචි වෙච්චි ජේත කුමාරය දුවගෙන එනකොට ඉඩම පුරාම කහවනු අතුරල පුංචි කොට සහිතුරු වෙලා තිබ. හාහා ඇති ඇති කියලා නැවත්තලා ඒ කොටස මංවෙනුවෙන් කියලා ඔන්න ඔය විදිහට තමයි. ජේත කුමාරයාගෙන් අනාත පිණ්ඩික සිටතුමා 18 කෝටියක් කහවනු අතුරලා ඉඩම ගත්තේ. බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් අංග සම්පූර්ණ ආරාමයක් ඉදි කරා. බුදු හාමුදුරන්ට වැඩහින්න සඳුන් ලීයෙන් සුගන්ධ කුටියක් වහල 7කින් යුක්ත සුගන්ධ කුටිය. සතර දිසාවෙන් හුළං හමාගෙන එනකොට ඒ වහල අතරින් සඳුන් සුවඳත් එක්ක කුටියට එන විදිහට සුගන්ධ කුටියක් ඉදි කරා. ඒ මහරහතන් වහන්සේලාට වෙන වෙනම කුටි සංඝාවාස දානශාලා දම්සභා මණ්ඩප අංග සම්පූර්ණ ආරාම ගොඩනැගිලි ඉදි කරන්න තවත් 18 කෝටියක් වියදම් කරා. සකස් කරල අවසන් වෙලා බුදුරජාණන් වහන්සේ ඇතුළු සංඝයා වඩම්මන උත්සවයට නගරේ හැම තැනම දන්සැල්ලියොදලා දුගී මගේ යාචකයන්ට කන්න දීලා නගරෙම සරසලා උස්්‍රවශ්‍රීයෙන් මේ ආරාමි සංඝ සතු කළ පූජා කරන්න තවත් 18 කෝටියක් වියදම් කරන්න. මේ විදිහට තමයි ජේතවන පුුණ්‍ය භූමිය බුද්ධ ශාසනය වෙනුවෙන් 54 කෝටියක් වියදන් කරලා. අනාත පිණ්ඩික සිටතුමා සංඝ සතු කරල පූජා කරන්නට යෙදුනේ. පිංහතුනේ බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ වස්කාල 19ක් මේ පුුණ්‍ය භූමිය වැඩ සිටිය. හැම බුදු කෙනෙක්ගේම ජීවිතයේ වැඩිම කාලයක් වැඩඉන්න පුුණ්‍ය භූමිය. පෙර බුදුරජාණන් වහන්සේලාත් මේ භූමියයේ එතනම වැඩ සිටියා කියල සඳහන් වෙන. හැම බුදු කෙනෙක් වෙනුවෙන්ම ගන්ධකුටිය ඉදිවෙලා තියෙන්නේ අපේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් එදා අනාත පිණ්ඩික සිටතුමා ගන්ධකුටි ඉදිකරපු භූමියේ මයි. ජේත වනය කියලා කියන්නේ හැම බුදු කෙනෙක්ම ලෝකෙ පහළ වනාට පස්සේ. හැම බුදු කෙනෙක් වෙනුවෙන් ආරාමයක් ඉදිවෙලා ඒ බුදුවරුන්ගේ ජීවිතයේ වැඩිම කාලයක් වැඩඉන්න භූමිය. පිංහතුනි අපේ බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ වැඩිම කාලයක් වැඩ සිටිය වගේමයි. ත්‍රිපිටකයේ සඳහන් දේශනාවලින් වැඩිම ප්‍රමාණයක් දේශනා වෙන්නේ ඒ සැවැත් නුවර ජේත වන පුුණ්‍ය භූමියදිමයි. ඒ උතුම් පුුණ්‍ය භූමිය අවිධහිත ස්ථානය. අවිධහිත කියලා කියන්න වෙනස් වෙන්නේ නෑ. අනාගත මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙන කොටත් සමහර වෙලාවට දැන් අද පුරාවිද්‍යා භූමියක් හැටියට ආරක්ෂා වෙලා තියෙන. සමහරලාවට අනාගතයේ මහ කැලයක් බවට පත්වේ. බුද්ධ ශූන්‍ය කාලෙ මහා වනාන්තරයක් හැටියට තියේ. ආයමත් කාලෙකට පස්සේ අනාගතයේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙන කාලේනකොට. ඒ භූමි ආයමත් බුදුරු වෙනුවෙන්ම එතනම පහළ වෙලා සකස් වෙනවා. එතනම පින්වන්ත කෙනෙක් පහළ වෙලා. පෙරුම් පුරාගෙන යන කෙනෙක් ඒ භූමියම
අනාගතයේ මිලදීගෙන ඒ විදිහටම කුටි සෙනසුන් ඉදි කරලා මෛත්‍රී බුදුරජාණන් වහන්සේ වෙනුවෙනුත් ඔය භූමියම පූජාවෙනවා. ඒ නිසා හැම බුදු කෙනෙක්ම ජීවිතයේ වැඩිම කාලයක් වැඩඉන්න උතුම්ම භූමිය තමයි සැවැත්නූර ජේතවන පිම්බිම. සතර අවිධහිත ස්ථානවලට අයිති පුුණ්‍ය භූමිය. ඒ නිසා ඒ උතුම් පිම්බිම ජේතවන පුුණ්‍ය භූමියට අපේ බුදුරජාණන් වහන්සේ දහස් ගනම් මහරහතන් වහන්සේලා පිරිවරාගෙන වැඩිම කාලයක් වැඩ සිටිය පිම්බිම. ධර්ම දේශනා අතර විශාලම දේශනා ප්‍රමාණයක් දේශනා කරපු පිම්බිම. වැඩිම පිරිසක්කේ භූමිය තමයි බුදුහාන්දුරන්ගෙන් පණහල ධර්මය අවබෝධ කරේ මාර්ග පල් ලැබුයි. ඒ උතුම් ජේතවන පිම්බිමට අපගේ නමස්කාරය වේවා සාධූ සාධූ සාධ. පිංහතුනේ ඊළඟ අවිධහිත භූමිය තමයි සංකස්ස පිම්බිම. හැම බුදු කෙනෙක්කම ජීවිතේ ධර්මයේ පරම ගාම්බීරම කොටස දේශනා කෙරෙන්නේ දෙව්ලොවදි තමයි මුලින්ම දේශනා කරන්න. අපේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත්වෙලා ඔබ දන්නවා බුදුරජාණන් වහන්සේ අන්‍ය තීර්ථකයන්ගේ අභියෝගේ භාරගෙන ගන්ධබ්බ රුක්ක මුලේ අසල යමා මහ පෙළහර පෑව කියලාහල ඇති. ඒ ප්‍රාතිහාරය පාල බුදුරජාණන් වහන්සේ අහසිම්ම දෙව්ලොවට වැඩම කරා. පියවර 3කින් එක ප්‍රාතිහාරයක් ඉරදි ප්‍රාතිහාරය. බුදුරජාණන් වහන්සේ පියවර 3කින් ඉරදියෙන් එක පියවරක් යුගන්ධන පරොත්ත මුදුන ඊළඟ පියවර මහා මේරු පරොත්ත මුදුන තියල සක්‍ර දෙවියන්ගේ පණ්ඩු කම්බල සෛලාසනයට වැඩම කරලා ඒ මත වැඩ සිටිය. එදා බුදුරජාණන් වහන්සේගේ මේ දේශනාව අහන්න සක්‍ර දෙවියන් ඇතුළු බොහෝ දෙවිදේවතාවරු සදෙව්ලෝම දෙවිවරු මාතෘ දිවි රාජය ඉදිරියෙන් ඇවිල වාඩි වුණ. මේ බොහෝ දෙවිදේවතාවරුන්ට ධර්මයේ පරම ගාම්බීරම දේශනා අභිධර්ම දේශනාව විජම්බන දේශනා කරන්නට යෙදුන. මේ දේශනාව මනුස්ස ලෝකෙ මාස 3 දෙවියන්ගේ දිවිය කාලෙන් ගත්තොත් ඉතාම සුළු කාලයක් දෙවියන්ට හැබැයි මනුස්ස ලෝකෙ අපිට මාස 3ක කාලයක්. මේ දේශනාව අවසන් කරලා බුදුරජාණන් වහන්සේ දෙව්ලොවින් මනුලොවට වැඩම කරන්නේ ලෝක විවරණ මහා ප්‍රාතිහාරය සිදු කරගෙන. පිංහතුනි ලෝක විවරණ මහා ප්‍රාතිහාරයක් සිද්ධ වෙන්නේ බුද්ධ ශාසනයක එකම වතාවයි. ලෝක විවරණ මහා ප්‍රාතිහාරය කියලා කියන්නේ. දෙව්ලොව බඹලව මනුලොව මේ සියලු දෙනාට මනුස්්‍යයන් දැන් අපිට අහස දිහා බැලුව කියලා ඔබට අහසේ වලාකුළු පෙනේ. අහස යන ඔන්නන් ගුවන්්‍යානයක් පෙනේ. ඒ අරන්න ඔබට අහස තියෙන තරු මේව දැක්කට දෙවියන් දිවිය විමාන දිවිය රත අහසේ මේවා පියවියහෙන් සාමාන්‍ය මනුස්සයකුට දකින්න පුළුවන්කමක් නෑ. එක්කො පුුණ්‍ය ඉරදියක් පහළ වෙච්ච පෙර භාවනා කරලා පුුණ්‍ය ඉරදි උපදවාගත්. එහෙම නැත්නම් දිවැස්නුනත් දිබ්බ චක්කු ආදී දිවැස්නුවන පහළ කරගත්ත කෙනෙක් තමයි දිවසිම් මේක දකින්න. හැබැයි ලෝක විවරණ මහා ප්‍රාතිහාරයේදී. තුන් ලෝකේම විවර වෙලා සාමාන්‍ය මනුස්සයන්ට පියවි ඇසින් මුළු අහසේම පිරිලයින්න දෙවියම් බ්‍රහ්මයන් දිවිය නැටුම් ගැයු දිවිය තූරිය වාදන දිවිය රත්ත දිවිය සැරසිලි සියල්ල අහසේ සියල්ලම පියවේ ඇහෙන් දකින්න පුළුවන්කම තියෙන. බුදුරජාණන් වහන්සේ දෙව්ලොවී මලුවට වැඩම කරන්නේ මහා ප්‍රාතිහාරයක් පාමි. ඒ ප්‍රාතිහාරයේදි බුදුරජාණන් වහන්සේ දෙව්ලොවයිදං රන් ඉනි මගක් මනුස්සලෝකේ. හැම බුදු කෙනෙක්ම ඔය ලෝක විවරණ මහා ප්‍රාතිහාරය සිදු කරගෙන දෙවියම් පිරිවරාගෙන වැඩම කරලා සිරිපතුල තබන තැනක් තියෙන. අද අපි හඳුන්වන්නේ සංකස්ස භූමිය කියලා. මෙන්න මේ භූමියට බුදුරජාණන් වහන්සේ වැඩම කරද්දී. දෙව් බමුන් පිරිවරාගෙන අහසින් වැඩම කරන්න. ඒ වැඩම කරලා සිරිපතුල තබන්නේ එකම තැනක. එනි මගකින් වඩිනවන්නේ මේ හැබැයි මිනිස්සුන්ට පේන්නේ මේ ප්‍රාතිහාරයේදී. බුදුරජාණන් වහන්සේ රන්න ඉනි මගක් මවල ඉනි මගකින් පහලට වඩිනවා වගේ තමයි මිනිස්සුන්ට පේන්නේ එක ප්‍රාතිහාරය. බුදුරජාණන් වහන්සේගේ හිසට ඉහලින් මහා බ්‍රහ්ම දෙවියන් මුතුකුඩේ දරාගෙන. සක්‍ර දෙවියන් ජයතුරා සකපිබිනෝ. පංචසික දෙවියන් වීනාවාදනය කරනවා.
සතරවරන් දෙවියන් ඇතුළු දිවිය පුත්තු මල් ඉසිමින් දිවිය තෝරියනාද දිවිය නැටුන්ගැයුම් දෙවියන් මුළු අහසම දෙවියන්ගෙන් පිරිලා. මෙන්න මේ ප්‍රාතිහාරය සිදුවෙන්නේ සංකස්ස පුුණ්‍ය භූමි. පිංහතුනේ අපේ බුදුරජාණන් වහන්සේම අභිධර්ම දේශනාව දෙව්ලව සිදු කරද්දී බොහෝ මිනිස්සු ජේතවනයට පැමිණිලා ආරාමවලට පැමිණ ලහනෝ බුදුරජාණන් වහන්සේ කොහෙද මේ දිනවල වැඩයින්. කවද්ද බුදුරජාණන් වහන්සේ වැඩම කරන්න. ඔය අතර මුගලම් මහරහත්තන් වහන්සේ ඉර්දියෙන් නිතර දෙව්ලෝට වඩිනෝ. බුදුරජාණන් වහන්සේගෙන් දැනගෙන දින ගණනාවකට පෙරම මනුස්සලෝක මිනිස්සුන්ට ඇවිල්ල දැනුම් දුන්න. අසවල් පුන් පොහෝ දවසේ. බුදුරජාණන් වහන්සේ ලෝක විවරණ මහා ප්‍රාතිහාරයක් සිදු කරගෙන. දෙව්ලොවී මනුලවට රන් ඉනිමගක් මවාගෙන දෙවියන් පිරිවරාගෙන වැඩම කරනවා. සංකස්ස භූමියටයි බුදු හාමුදුරු වඩින් පියවි ඇහෙන්ගේ ප්‍රාතිහාරි මිනිස්සුන්ට දෙවියම් බ්‍රහ්මයන් දකින්න ලැබෙන අවස්ථාව. මුගලං හාමුදුරු මේ පණවිඩේ මනුස්සලෝකයේ තැන් තැන්වල මිනිස්සුන්ට දැනුම් දුන්නා. ලැව්ගින්නක් පැතිරෙනවා වගේ දින කීපයක් ඇතුළත වේගෙන් මිනිස්සු අතර මේ ප්‍රචාරි පැතිරිලාගිය. කවුරුත් ආසයි ප්‍රාතිහාරය බලන්. එදා විශාල පිරිසක් දින ගණනාවක් පුරා ලක්ෂ ගානක් මිනිස්සු සංකස්ස භූමියයට එකතුනා කිය. ඒ වෙනකොට ඒ ප්‍රදේශ හිටපු මහා ධනවත්ම සිටුවරය තමයි සිරිවර්ධන කියෙන සිටුවරය. ඔහුගේ පුතාගෙනම සිරිවර්ධන ගෘහපුත්‍රය. ඔහුගේ ධනය වියදං කරලා මේ මිනිස්සුන්ට ලක්ෂ ගානක් මිනිස්සුන්ට හැම්ම තැනම දන් සැල්ල යොදල මිනිස්සුන්ට ඒ දින කීපේම කන්න බොන්න පහසුකන් සැලසුව. නියමිත දවසේ පුන් පොහෝ දවසේ එදා අහසදයා මිනිස්සු බලාගෙන කෝකෝ කියල බලාගෙන ඉන්නවා. අහසේ වලාකුළු මේ අහසේ අතුරු දහන් වෙලා බුද්ධ රශ්මි දහරාවෙන් මුළු අහසම ආලුවෝකමත් වෙලා ගිය. අහසේ ඉදං ඉනිමගක් රත්තරං ඉනිමගක් ඉරදියෙන් පහළ වුණා සංකස්ස භූමියට. අහසේ දෙවියම් පේනවා දෙවියන්ගේ මුළු අහසම පිරිලා ඉතිරිලා ගිය. දිවිය තූරියනාද දිවිය සංගීත දෙවියන්ගේ දිවියේ දජ පෙරහැරකින් දෙවියන් බුදුරජාණන් වහන්සේ පෙරටු කරගෙන. දෙව්ලොව අභිධර්ම දේශනාව කළ මනුලොවට වඩිද්දී. බුදු හාමුදුරුවන්ට ගෞරවයක් වසේ බුදුරජාණන් වහන්සේ පෙරහැරකින් තමයි දිවිය පෙරහැරකින්. දෙවියම් මුතුකුඩ ඉහළගෙන දිවිය තූරිය වාදන සක්‍ර දෙවියන් තමයි ජයතුරා සකපිබින්. මහා බ්‍රහ්ම දෙවියම් බ්‍රහ්ම දෙවුරු වෙනුවෙන් මුතුකුඩේ අහසේ දරාගෙන. මේ විදිහට මල් ඉසිමින් බුදු හාමුදුරුවන් වහසිම් මනුලොවට වඩම්මන. මේ ප්‍රාතිහාරය පියවි ඇසින් මිනිස්සු දැක්ක. විශාල පිරිසක් පුදුමෙන් පුදුමයට පත් වුණ. බොහෝ පින් ඇති අය බුදුගුණ සිහි කරලා සද්ධහා උපදවාගත්තා. පිංහතුනී භූමියයට බුදුරජාණන් වහන්සේ වැඩම කරලා මනුලව සිරිපතුල තබපු තැන. අහසිං වැඩම කරලා ඒ සිරිපත්තුල තබපු භූමිය. පෙර හැම බුද්ධ ශාසනයකමත් අනාගතයේ පහළ වෙන බුදුවරුත් ඔය විදිහටමයි දෙව්ලොවට වැඩම කරලා ඒ අභිධර්ම දේශනාව කරලා ලෝක විවරණ මහා ප්‍රාතිහාරි සිදු කරගෙන මනුලොවට වැඩම කරන්න. සිරිපතුල තබන්නේ එකම තැනක. ඒ භූමිය ඒ නිසාපි හඳුන්නනවා අවිධහිත භූමියක් කිය. අවිධහිත කියලා කියන්නේ බුදුවරු වෙනස්වත් මේ මහපොළොව තුළ ඒ ප්‍රාතිහාරය සිදුවෙන භූමිය වෙනස් වෙන නැති එකම භූමිය. අද අපි හඳුන්වන්නේ සංකස්ස භූමි. එදා මේ ප්‍රාතිහාරය දැකලා අර මිනිස්සුන්ට දින ගානක් ආහාර පාන දෙමින් උපකාරකරපු සිරිවර්ධන ගෘහපතිය බුදුරජාණන් වහන්සේ ඉදිරියට ඇවිල වන්දනා කර. තමන්ගේ ප්‍රාර්ථනාව හිතේ අධිෂ්ඨානය සිහිපත් කරගෙන. එදා පිරිස් අතරදිම බුදුරජාණන් වහන්සේ හොට විවරණ දුන්නා. මහනෙන මේ තමයි මේ මහා බද්්‍රකල්පයේ පස්වෙනියට ඊළඟට මෛත්‍රී නමින් සම්බුද්ධත්වයට පත්වෙන මහා වීරියවන්ත කෙනා කියලා මෛත්‍රී බෝසතාණන් වහන්සේ විවරණ ගත්ත සිරිවර්ධන ගෘහපතිය හැටිය. බුදුරජාණන් වහන්සේ වඩිද්දි සාරිපුත්ත මහරහතන් වහන්සේ ශිෂ්‍ය භික්‍ෂූන් වහන්සේලා 500ක් සමගේ භූමියයට වැඩම කළ බුදු හාමුදුරු පිළිගන්න වැඩ හිටිය. ඒ භූමියේදී බුදුරජාණන් වහන්සේ මිනිස්සුන්ට අභිධර්ම දේශනාව සාරාංස කරමින් දහම් දෙසු. සාරිපුත්ත හාමුදුරන්ගේ ශිෂ්‍ය භික්‍ෂූන් වහන්සේලා 500 නමක්ගේ දේශනාව හලා
ඒ භූමියේ සංකස්ස භූමිය උතුම් අරහත් ඵලය ලැබුවා. මාර්ග ඵල අවබෝධ කරගත්තා. බුදුරජාණන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේට අග්‍රස්ථානයක් පිරිනැම. මහණෙනි මේ සාරිපුත්තයන් වහන්සේ ප්‍රඥාවන්තයන් අතර අග්‍රයි කියල සාරිපුත්ත මහරහතන් වහන්සේට ඒ අග්‍ර පදවිය පිරිනමන්නේ ඒ පුුණ්‍ය භූමිය පුන් පොහෝ දවසේදා. ඔය ප්‍රාතිහාර සිදුවෙච්ච ඒ සංකස්ස භූමිය සියලු බුදුරජාණන් වහන්සේලා සේවනය කරන ඒ උතුම් අවිධහිත පුුණ්‍ය භූමිය ලෝක විවරණ මහා ප්‍රාතිහාරය සිද්ධ වෙච්ච පිම්බිමට අපගේ නමස්කාරයම වේවා සාධූ සාධූ සාධු. පිංහතුනි අපි කොහේ හිටියත් ඒ උතුම් සතර ස්ථාන සිහි කරලා වන්දනා කරන්න. ඒ උතුම් සතර අවිධහිත ස්ථාන සිහි කරලා ඔබ ලෝකෙ කොහේ හිටියත් වන්දනා කරන්න. ජීවිතයේ වන්දනා කරනවා කියලා කියන්නේ එතනට ගිහිල්ලම වන්දනා කරන්න ලැබෙනවනම් ඒකත් විශාල පින. හැබැයි අපිට බුදුරජාණන් වහන්සේ අංගුත්තර නිකාය තික නිපාති පෙන්නනවා. කෙනෙකුට බුදුන් වන්දනා කරන්න ස්ථාන වන්දනා කරන්න පුළුවන් ක්‍රම තුනක් තියෙන. එකක් තමයි කාය වන්දනාව, වචී වන්දනාව, චිත්ත වන්දනාව. අපිට හිතෙන් ඒ දිසාව සිහි කළ හිතෙන් වන්දනා කරන්න පුළුවන්. අපි වචනින් වදිනවා. දැන් අපි වචනින් ගාථා කියලා, බුදුගුණ කියලා, දහම් ගුණ කියලා, සංගුණ කියලා වචනෙන් වන්දනා කරන. ඊළඟට කාය වන්දනාව අපි ඒ භූමියේ දෑත් නලලි තියලා අත් බැඳගෙන අපි දන්නවා මිනිස්සු බීම වැතිරිලා වන්දනා කරනවා. එක්ක පසක පිහිටෝල වඳිනවා. මේ විදියට අපි ඒ භූමියයට ගිහිල වන්දනා කරනවා. එතකොට මේ විදියට අපිට කායික වශයෙන් වන්දනා කරන්න පුළුව. වචනින් ගාත කියල වන්දනා කරන්න පුළුව. මනසින් සිහි කළ වන්දනා කරන්න පුළුව. දැන් අපි දන්නවා මේ දිනවල බොහෝ වෙලාවට ලෝකෙ බොහෝ රටවල්වල හරියට පින්කමක් කරගන්න නෑ. විහාරස්ථානයට යාගන්න විදිහක් නෑ. ඔබ දන්නවා මේ වෙනකොට මේ කෝවිට් වසංගතයක්ත් එක්ක මේ ලෝකයේ පුරාම පැතිරිලා තියෙන මේ වසංගත ස්වභාවයත් එක යන්තම් පෙර පිනකට මහා පුුණ්‍ය ශක්තියක් නිසා අපේ රට ආරක්ෂා වෙලා මේ වෙනකොට යම් මට්ටමින් හරි ලෝක අනෙක් රටවල් එක ගත්තෝ. ඉතාම් හොඳින් මේ වසංගතින් ආරක්ෂා වෙලා තියෙන. නමුත් අද මේ වෙනකොට මිනිස්සුන්ට නිදහසි වෙනද වගේ සිද්ධස්ථානවල ගිහිල්ල මහා පින්කං කරන්න මිනිස්සු රැස්සෙන්න පුළුවන්කමක් නෑ. හැබැයි ඔබ ලෝකෙ කොහේ හිටිය. ඔබට පුළුවන් බුදුගුණ සිහි කරලා ධර්මය ගුණ සිහි කළ සඟගුණ සිහි කරලා ඒ ස්ථාන සිහිකරගෙනේ දිසාවට හැරිල වන්දනා කරන්න. අපිට ධර්මී බුදුරජාණන් වහන්සේගේ දේශනාවල බොහෝ තැංගුල සඳහන් වෙනවා. සමහර පුද්ගලයෝ බුදු හාමුදුරුව ගැන අහනකොට භික්‍ෂූන් වහන්සේලානම් සිවුර ඒ කාන්ස කළ පොරෝගෙන බුදු හාමුදුරු වැඩඉන්න දිසාවට හැරිලා බුදුගුණ කියලා වන්දනා කරන. සමහර ශ්‍රාවකයෝ බුදු හාමුදුරු වැඩඉන්න දිසාවට හැරිලා වන්දනා කළ තමයි බුදුගුණ සිහි කළ නිදාගන්න. ඊළඟට බුදු හාමුදුරුවෝ යම් දිසාවක යම් ප්‍රදේශය කාරාමික වැඩඉන්නවන. ගිහි උපාසක උපාසිකාව ගැන සඳහන් වෙනවා දේශනාවල ඒ කාලි තිබිල තින කරේදාගෙන යන උතුරු සලුව කියලා කියන සාලුවක් වගේ කියලා හිතන් මේ උතුරු සලුව අරගෙන සමාට බිම එලලා ඒ පැත්තට හැරි ලදෑත් නලලිතියාගෙන වන්දනා කරා කියන බුදුගුණ සිහි කළ බුදු හාමුදුරු වැඩඉන්න දිසාවට හැරිල්. තියනි සාදත් ඔබට ඔබ ලෝකෙ කොහෙ හිටිය මොන රටක ජීවත් වුණා ඔබට බුදුගුණ සිහි කරලා වන්දනා කරන්න පුළුව. ඔබ ලංකාවෙදි ඔබට දවස ගාන ඔබ හිතන් ඔබට රුවන්න ලිසාය ගැන දවස ගාන ගිහින් වඳන්න බැරිවේ. ශ්‍රීමාබෝධීන් වහන්සේ ළඟට දවස ගාන ගිහින් වන්දනා කරන්න බැරිවේ. අපේ ලංකා භූමිය පිහිල්ල තියෙන සොලොස් මස්ථාන ඒ උතුම් පුුණ්‍ය භූමි සිහි කරලා ඔබට ගෙදර ඉඳං හරි බුදුන් ඇඳලා ඒ ස්ථාන සිහි කරලා හිතෙන් වන්දනා කරන්න පුළුව. ඒ නිසාන් නිතර බුදුගුණ සිහි කරන්න තුනුරු අංගුණ සිහි කරන්න දමදිව සතර ස්ථාන සතර අවිධහිත ස්ථාන සිහි කළ වන්දනා කරන්න විශාල පිනක් ජීවිතය රැස්සෙන. පිංහතුනේ බුදුගුණ අනන්තයි. බුදුගුණ අචින්තියයි. ඒ අචින්තය බුදුගුණ ගැන හිත පහද වනවානං රැස්වෙන විපාකයක් අචින්තයයි. ඒ නිසයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ ආනන්දේ යමෙක් බුදු හාමුදුරුවෝගේ ජීවිතයේ මේ ස්ථානයක් සිහිකරගෙන මරණ මංචකයේ සතර ස්ථාන සිහි වුණ
ඒකෙනා ඒ කාන්තයෙන් සුගතිය උපදිනවා කියලා දේශනා කරන්නට ඉදුව. ඉතින් එහෙම නං ඔබ හැම දෙනාටමත් මේ ලැබිච්ච මනුස්ස ජීවිතය අවසන් වෙන්න පෙර ඒ සතර ස්ථාන සතර අවිධහිත ස්ථාන සිහිකරගෙන ඒ වගේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටි යම් භූමියක් ඇදේ සියලු පුුණ්‍ය භූමි සිහිකරගෙන අපේ ලංකා පුුණ්‍ය භූමිය තුළ පිහිටි ඒරුවන් වැලි මහා සෑ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ ඇතුළු අෂ්ට පල බෝතීන් වහන්සේලා දෙතිස් පල බෝධීන් වහන්සේලා පිහිටි පුුණ්‍ය භූමි බුදුරජාණන් වහන්සේගේ පා පහස ලැබිච්ච සොලොස් මස්ථාන පුුණ්‍ය භූමි සිහිකරගෙන වන්දනා කරන්න බුදුගුණ සිහි කරන්න ඔබ හැම දෙනාට මත් අප්‍රමාණ පින් දහම් කුසල් දහම් රැස් කරගෙන. උතුම් වූ ධර්මයම අවබෝධ කරගන්න වාසනාවම ලැබේවා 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 කියලපි ආශිර්වාද ප්‍රාර්ථනා කරන. ආකා සට්හාච බුම්මට්හා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක්ඛන්තු ලෝක සාසනං ආකා සට්හාච බුම්මට්හා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක්ඛන්තු දේශනං ආකා සට්හාච බුම්මට්හා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක්ඛන්තු ත්වං සදා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. සදහැවතුනි, ඔබ වෙනුවෙන් අද ලක්හඬ බුද්ධ රශ්මී පෝදා සුමధుර ධර්මානුශාසනාව එලෙසින් පවත්වන්නට යෙදුනේ හොරණ සීලස්වාරණ භික්ෂු ගිලන් මධ්‍යස්ථානයේ අනුශාසක දූරන්දර අතිපූජ්‍ය ගලිගමුවේ ඥානදීප අපේ ස්වාමීන් වහන්සේ විසින්. අපේ හාමුදුරුවනේ, ඔබ වහන්සේ සිදු කරනු ලබන ආගමික ශාසනික ධර්ම ප්‍රචාරක කටයුතු තව තවත් සිදු කරන්නට ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයම ලැබේවායි අපි සාදු සිත් පෙරදැරිව ප්‍රාර්ථනා කරමු. අවසරයි අපේ හාමුදුරුවනේ. සදහැවතුනි, ඔබ එලෙසින් ශ්‍රවණය කළ උතුම් ධර්මානුශාසනාව සඳහා අද දායකත්වයෙන් කටයුතු කරන්නට යෙදුනේ නවගමුව නිට්ටඹුවේ අංක 221G නිවසේ පදිංචි තාරක ප්‍රසාදිනී චාමින්ද කාමිනී මංගලා වසන්ත දිමාලී යන දූපුතුන් බෑනා සහ ලේලීවරුන් විසින්. ඔවුන්ගේ ප්‍රධාන අරමුණ වී තිබුණේ මීට වසර 5කට පෙර පරලෝ සැපත් වූ ධනපාල ලියනපතිරණ සහ මීට වසර 3කට පෙර පරලෝ සැපත් වූ ආදරණීය සොහොයුරාණන් වන ජීවක ලියනපතිරණටත් 2020 සැප්තැම්බර් මාස 21 වන දින පරලෝ සැපත් වූ RM අමරසිංහ පියාණන්ටත් පුණ්‍යානුමෝදනා කිරීමයි. ඒත් සමගින් දෙපාර්ශවයේ මියගිය දොන් ඒබ්‍රහම් ලියනපතිරණ සිද්ධි ආරච්චිගේ මැනුවේල් යන මුත්තණුවන්ටත් දෝන සිසිලියානා රූපසිංහ සහ දෝන කර්ලිනා විදානපතිරණ මිත්තණියන්ටත් සංසාරගත සියලුම ඥාතීන්ට සහ පින් අපේක්ෂිත සියලුම දෙනාටම පුණ්‍යානුමෝදනා කිරීමයි. ඒත් සමගම මෙම බුද්ධ ශාසනය ආරක්ෂා කිරීමට විශාල කාර්යභාරයක් ඉටු කළ සහ මතු බුද්ධත්වය ප්‍රාර්ථනා කරන අපවත් වී වදාළ අතිපූජ්‍ය බලංගොඩ ආනන්ද මෛත්‍රී ස්වාමින් වහන්සේටත් මහාචාර්ය රේරුකානේ චන්ද්‍රවිමල ස්වාමින් වහන්සේටත් අතිපූජ්‍ය ගංගොඩවිල සෝම ස්වාමින් වහන්සේටත් ප්‍රාර්ථනා කරන බෝධියකින් නිර්වාණය සාක්ෂාත් කර ගැනීමට හැකි වේවායි ඔවුන්ගේ තවත් ප්‍රාර්ථනාවක්. ඒත් සමගම සුජීවත්ව වාසය කරන දෙමාපියන් වන අයිරාංගනී ලියනපතිරණ සුමනා අමරසිංහ, විමලා ඒකනායක, ප්‍රේමලතා වීරප්පෙරුම, සෝමා විදානපතිරණ යන මෑණිවරුන් සහ කේ අමරදාස යන පියාණන්ට සෙත් ප්‍රාර්ථනා කිරීමත් ඔවුන්ගේ තවත් අරමුණක්ව තිබුණා. අද දින ලක්හඬ බුද්ධ රශ්මී පෝදා විශේෂ ධර්මානුශාසනාව සඳහා දායකත්වයෙන් කටයුතු කළ සුපින්වතුන් නමින් මිය පරලොව ගිය සියලු දෙනාටම මේ පින්පෙත් අනුමෝදන් වේවා. සුජීවත්ව වාසය කරන සියලු දෙනාටම නිදුක් නිරෝගී චිරජීවනය වේවා. දායකත්වයේ දරන සියලු දෙනාට නිදුක් නිරෝගී චිරජීවනය සේම කරන කියන කටයුතු සාර්ථක වේවා. ග්‍රහ අපල දොස් ප්‍රහීන වේවා. සියලු දෙනාටම ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයත් සියලු දෙවියන්ගේ රැකවරණයත් ලැබේවා. අවසන දායකත්වයෙන් කටයුතු කළ සියලු දෙනාට සේම
ධර්ම ශ්‍රවණය කළ ඔබටත් මේ ගෝර සංසාරයෙන් එතරව උතුම් නිර්වාණ සුවය සාක්ෂාත් කර ගැනීම සඳහා චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිස මේ ධර්ම දානමය පින්කම මේ ධර්ම ශ්‍රවණය හේතු වාසනා වේවායි අපි සාදුනාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු.